හෙලෝ හෙලෝ මගේ කොල්ලෝ කෙල්ලෝ ටික සාදරයෙන් පිළිගන්න ඕන අලුත් වීඩියෝ එකට මචන්ලා හරිද? අලුත්ම අලුත් වීඩියෝ එකට මචන්ලා අලුතෙන් එන්න තියෙන ලුක් චේන්ජ් එකයි ෆුල් බන්ඩල් ටිකයි ඔක්කොම රිවිව් කරන්න කියලා හිතුණා. හුඟ කාලයකට පස්සේ තමයි මචං වීඩියෝ එකක් දාන්නේ. මේ දවස්වල සිග්නල් ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා මචං වීඩියෝ අප්ලෝඩ් කරන්න ගොඩාක් වෙලා යනවා මචං. හරිද? තරහ වෙන්න එපා මචං. වීඩියෝ ගේන්න තියෙනවා ගොඩාක් මචං. ගේන්න විදියක් තිබ්බේ නෑ. ඔන්න ඉතින් මට හිතුණා අද වීඩියෝ එකක් හදාගන්න ඕනේ කියලා. එහෙනම් ඉතින් අපි වැඩි කතා කරන්න දෙයක්වත් නෑ. මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා තියාගන්න, බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. TikTok එකේ ලයිව් දානවා. මේ දවස්වල නම් ලයිව් දාන්නේ නෑ. ලයිව් දාන්න පටන් ගන්නවා. ලයිව් දාන්න පටන් ගන්නවා. හැමෝම සපෝට් එකක් දෙන්න කියලා මං කියනවා මචං. හරිද? එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි අපේ වීඩියෝ එකට යමු. හරිද? වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයාලා ගෙදරට වෙලා ඉන්න, කොහෙවත් ඇවිදින්න කරන්න යන්න එපා මචංලා. හරිද? මේ දවස්වල ලෙඩ රෝග බෝ වෙනවා. හරිද? ඔන්න ඉතින් ඒකත් මතක් කරනවා මම. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඔන්න මචංලා මෙන්න මේ විදිහේ සුපිරි බන්ඩල් එකක් තියෙනවා මචං. හරිද? මේක නම් අපේ සර්වර් එකට එන දවස නම් කන්ෆර්ම් කරලා නෑ. හරිද? මෙන්න ඔය සුපිරිම සුපිරි බන්ඩල් එකක් තියෙනවා මචං. ඔයාලට පේනවා ඇති නිකන් හරියට මූණ නිකන් ඇවිල්ලා අන්තට්ටුවක් ගෑවිලා ගොනෙක් වගේ මචං. හරිද? ගොනෙක් වගේ තියෙන මූණක් තමයි මේක. සුපිරියක් තමයි ඉතින්. හරිද? මෙයාගේ සුපිරි ටී-ෂර්ට් එකකුත් තියෙනවා මේ විදිහට පේනවා ඔයාලට. හරි, ඊළඟට එන්න තියෙන බන්ඩල් එක ගැන කතා කරොත් මචංලා, හරිද? ඊළඟට මචං මෙන්න මේ වගේ සුපිරිම සුපිරි බන්ඩල් එකක් එනවා මචං මේක. හරිද? ෆුල් බන්ඩල් එකක් මචං. හරිද? මේක ෆුල් බන්ඩල් එකක්. මේක ෆුල් බන්ඩල් එකක්. මේක මචං මාස්ක් එකට තමයි මං ගොඩක් ආස. මේකේ මාස්ක් එකට තමයි ගොඩක්ම මං ආස. මේකත් ඉතින් එන දවස කන්ෆර්ම් වෙලා නම් නෑ. ඒ වුණාට අනිවාර්යෙන් එනවා. මේ වගේ ෆීමේල් බන්ඩල් එකයි මේල් බන්ඩල් එකයි දෙකක් තියෙනවා. මේක ඉතින් ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න මචං. ඩයමන්ඩ් 1500ක් අනිවාර්යෙන් විතර මේකට ඉතින් වියදම් වෙනවා. ඉතින් ගරීන අපිට, ගරීන මචං ඔයාලා ඇකවුන්ට් එකට ලක්ෂයක් වගේ දීලා තිබ්බොත් මචං මේක ඉක්මනට එන්න පුළුවන්. නැත්තම් ඉතින් අන්තිමට ඉතින් 699 ස්පින් එකෙන් තමයි ගන්න වෙන්නේ මේක. හරි. ඊළඟට එන්න තියෙන මචං ග්‍රුප් ඉමෝට් එකක් ගැන කතා කරමු අපි. හරිද? මචං ඔන්න නත්තල් ඩේ එකට ඇවිල්ලා තියෙන මචං ග්‍රුප් ඉමෝට් එක. සුපිරිම සුපිරි මියුසික් එකක් එක්ක. හරිද? ග්‍රුප් ඉමෝට් එකක් තියෙනවා මචං. මෙන්න මේකට මචං ඩයමන්ඩ් 2000ක් වත් සෙට් කරගන්න අනිවාර්යෙන්ම. අර සුපිරියම්ම තමයි මේක ලොබියේ ගැම්මටම ග්‍රුප් ඉමෝට් එක දාන්න පුළුවන්. හරිද? අනිවාර්යෙන් ඩයමන්ඩ් 2000ක් වත් තියාගන්න ඕනේ මේ ඉවෙන්ට් එක කවර් කරන්න නම් මචං. හරිද? හරි. ඊළඟට එන්න තියෙන එවෝ ගන් ස්කින් එකක් ගැන කතා කරමු තමයි අපි දැන් කතා කරන්න යන්නේ. හරිද මචං? එවෝ ගන් ස්කින් එක ගැන මේ වගේ මැෂින් ගන් එකක් එන්න තියෙනවා මචං ඉස්සරහට. ඒ එවෝ ගන් එකේ එන්න තියෙන්නේ ඊළඟ මාසේ. මේ එවෝ ගන් එක එනවා ඊළඟ මාසේ මචං. මේක මචං ඩයමන්ඩ් 1500 රෙඩි කරලා තියාගන්න අනිවාර්යෙන්ම මේකත් ගන්න පුළුවන් ඔයාලට. හරිද? සුපිරියක් තමයි මේක නම් ආයේ නෑ වෝල් මරන්න පුළුවන් වෝල් නම්. හරිද? වෝල් කඩලා කුඩු කරලා එනමියට ගහන්න පුළුවන් බඩ වෙන්න මචං. හරිද? ඒ වගේ සුපිරි මැෂින් ගන් එකක් තමයි මේක මචං. හරිද? මචං ගේම් එකකට වියදම් කරලා නේද? එහෙනම් ඉතින් අදට මගේ වීඩියෝ එක නවත්තනවා මචංලා. ඔච්චරයි කියන්න තියෙන්නේ. ඉස්සරහට එන්න තියෙන වීඩියෝ ගැන බලා ගන්න ඕන නම් මාව ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මචංලා. හරි, TikTok එකේත් වීඩියෝ දානවා අනිවාර්යෙන්ම මාව ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ඉතින් අදට මම යනවා. හැමෝටම සරණයි දෙවි පිහිටයි. පරිස්සමෙන් ඉන්න හැමෝම. හරිද? මට ඔයාලා ගැන දුකයි මචංලා. ගේම් ගහන්න වෙන්නේ නෑ මචංලා මේ දවස්වල. සමහර කට්ටියට ගේම් ගහන්න පුළුවන්, සමහර කට්ටියට ගේම් ගහන්න බෑ. පින් එකේ කේස් යනවා. ඒකටත් මම වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් මචං මම යනවා. හැමෝම පරිස්සමෙන් ඉන්න. ආදරේ, ආදරේ, ආදරේ.